මේ වීඩියෝ එක 2025 ඒ ලෙවල් වලට අදාළව ඔයාලගේ ස්ටුඩන්ට් හෑන්ඩ්බුක් එක කොහොමද ප්‍රී ඕඩර් කරන්න, එහෙම නැත්නම් කලින් කොහොමද ඇනවුම් කරන්න කියන එක තමයි අපි කතා කරන්නේ. ඔයාලා තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා bell icon එක click කරන්න. ඒ වගේම මතක ඇතුව අපි WhatsApp channel එක, Telegram channel එක subscribe කරලා තියාගන්න. එතකොට ඔයාලට හැම අප්ඩේට් එකක්ම දාපු ගමන් බලා ගන්න පුළුවන්. ඔයත් 2025 ඒ ලෙවල් කරපු කෙනෙක් නම් ඔයාලට පුළුවන් මේ වෙනකොට 2025 ඒ ලෙවල් වලට අදාළව ස්ටුඩන්ට් හෑන්ඩ්බුක් එක ප්‍රී ඕඩර් කරන්න, එහෙම නැත්නම් කලින් ඇනවුම් කරන්න. හැබැයි ඔයාලට මේ වෙනකොට මේ විදිහට ඇනවුම් කරන්න හැම බුක් ෂොප් එකෙම බෑ. බලය ලත් බුක් ෂොප් එකකින්, එහෙම නැත්නම් බලය ලත් පොත් වෙළඳසැලකින් විතරයි මේ විදිහට ප්‍රී ඕඩර්ස් දාන්න පුළුවන් වෙන්නේ. ඔයාලට හැම දිස්ත්‍රික් එකෙම තියෙන බුක් ෂොප් විදිහට විජිත යාප සරසවි වගේ බුක් ෂොප් වලින් මේ වෙනකොට ප්‍රී ඕඩර්ස් දාන්න පුළුවන්. මේ පාර හෑන්ඩ්බුක් එක රුපියල් 1000ක් වෙනවා. ලැන්ග්වේජස් තුනෙන්ම ඔයාලට ප්‍රී ඕඩර්ස් දාන්න පුළුවන්. ඒ වගේම මම මේ විදිහට ප්‍රී ඕඩර්ස් දානවා නම් ඔයා ඉස්සෙල්ලම බුක් ෂොප් එකට කෝල් එකක් දීලා අහන්න මේ වෙනකොට ලිමිට් එකක් තීද ඔයාලට ප්‍රී ඕඩර්ස් දාන්න පුළුවන්ද කියන එක. ඒ විදිහට ඔයාලට පුළුවන් නම් ඔයාලට පුළුවන් බුක් ෂොප් එකට ගිහිල්ලා ඔයාලට පොත් තුනම හරි එහෙම නැත්නම් එකක් හරි ප්‍රී ඕඩර් කරන්න. එතකොට ඔයා එකක් ප්‍රී ඕඩර්ස් දානවා නම් ඉංග්‍රීසි වලින් කරන එක හොඳයි. මොකද සිංහලෙන් සමහර නම් එකපාරට කියවලා තේරුම් ගන්න අමාරු වුන්ට ඔයාගේ කැමැත්තට, ඒ කියන්නේ ඔයාගේ කැමැත්ත අනුව මේ විදිහට ප්‍රී ඕඩර්ස් දාන්න පුළුවන්. ඔයාට කැමති ලැන්ග්වේජ් එකකින් ප්‍රී ඕඩර්ස් දාන්න. ඒ වගේම සිංහලෙන් හෑන්ඩ්බුක් සාමාන්‍යයෙන් 80000ක් වගේ ප්‍රින්ට් වෙනවා. ඒ වගේම ඉංග්‍රීසි වලින් 50000ක්, ටැමිල් වලින් 50000ක් වගේ තමයි ප්‍රින්ට් වෙන්නේ. එතකොට ඔයා මේ විදිහට ප්‍රී ඕඩර් කරන්න, ඔයා මේ විදිහ බුක් ෂොප් එකකට කෝල් කරලා සරසවි විජිත යාප බුක් ෂොප් වල නම් මේ වෙනකොට ඔයාලට පුළුවන් වේවි. අනිවාර්යයෙන්ම සරසවි බුක් ෂොප් එකෙන් ඔයාලට පුළුවන් මේ විදිහට ඔයා කෝල් එකක් දීලා බලන්න. ඔයාලගේ දිස්ත්‍රික්කේ මේ බුක් ෂොප් දෙක අනිවාර්යයෙන්ම ඇති. එහෙම නැත්නම් ඔයාලගේ සාමාන්‍යයෙන් ප්‍රසිද්ධ බුක් ෂොප් එකකට කෝල් එකක් දීලා බලන්න. මොකද මේ වෙනකොට UGC එක පැත්තෙන් පොත රිලීස් කරන එක ගොඩාක් දුරට, ඒ කියන්නේ 99%ක්ම වගේ කම්ප්ලීට්. ඒක හින්දා මේ සතිය ඇතුළත මේ හෑන්ඩ්බුක් එක රිලීස් වෙන ගොඩක්ම චාන්ස් එක තියෙනවා. ඔයා මේ විදිහට ප්‍රී ඕඩර් එකක් දාන්න ගියාම ඔයාට ගිහිල්ලා රුපියල් 1000ම පේමන්ට් එක කරන්න වෙනවා සම්පූර්ණ මුදලම. එතකොට ඔයාට රිසිප්ට් එකක් දේවි. ඒ රිසිප්ට් එක මෙන්න මේ වගේ රිසිප්ට් එකක් හම්බෙයි. මේකේ රිසිප්ට් එකේ නම්බර් එකක් ඔයාට බලා ගන්න පුළුවන්. මේ නම්බර් එකට අදාළව ඔයාට හෑන්ඩ්බුක් එකක් වෙනම වෙන් වෙනවා. ඒ වගේම ඔයාගේ WhatsApp number එක කියලා ගෲප් එකකට ඇඩ් කරගනි. එතකොට පොත රිලීස් වුණ ගමන් ඔයාට WhatsApp group එකට මැසේජ් එකක් ඒවි. එතකොට ඔයාට පුළුවන් ගිහිල්ලා හෑන්ඩ්බුක් එක ගන්න. ඒ වගේම මේ හෑන්ඩ්බුක් එක ප්‍රී ඕඩර් කරන එකේ වැදගත්කම තමයි ඔයා කොළඹ ඒරියා එකේ නැත්නම් කොළඹ ඒරියා එකක නැත්නම් නුවර වගේ ගාල්ල වගේ හිටියොත් ඔයාට හෑන්ඩ්බුක් එක ගන්න එච්චර අමාරු වෙන එකක් නෑ. ගොඩක් වෙලාවට එයාලා අමතරව හෑන්ඩ්බුක් ගනීවි එයාලගේ ෂොප් වලට. හැබැයි ටිකක් ඈත් ඩිස්ට්‍රික් එක නම් එයාලා ප්‍රී ඕඩර්ස් වලට විතරයි ගෙන්නන්නේ. මොකද එයාලා මේ විදිහට හෑන්ඩ්බුක් එක ගෙන්නලා බුක් ෂොප් එකට විකුණ ගන්න බැරි වුණොත් ඒ හෑන්ඩ්බුක් එකේ වැලියු එක තියෙන්නේ ඒ අවුරුද්දේ ළමයින්ට විතරක් හින්දා ආයේ ඒ හෑන්ඩ්බුක් එක වැඩක් වෙන්නේ නෑ. එතකොට වෙන දේ තමයි සමහර විට ප්‍රී ඕඩර්ස් ටික ඉවර වුණාම ඔයාලගේ සමහර දිස්ත්‍රික් වලදී මේ විදිහට අපිට හෑන්ඩ්බුක් එක ගන්න වෙන්නේ නෑ සල්ලි දීලා, මොකද හෑන්ඩ්බුක් එක ඉවර වෙනවා. ඒ වගේම මේ පාර කොයි වගේ බුක් ෂොප් වලින්ද ගන්න පුළුවන් වෙන්නේ, ඒ වගේම කවදින්ද පොත රිලීස් කරන්නේ, ඒ වගේම ඔයාට හෑන්ඩ්බුක් එක ගන්න බැරි වුණොත් ඒකටත් අවශ්‍ය කරන හැම ඩීටේල් එකක්ම අපේ WhatsApp channel එකේ දානවා. මේ වෙනකොට ඔයා ජොයින් වෙලා නැත්තම් අනිවාර්යයෙන්ම ජොයින් වෙලා ඉන්න. ඒ වගේම ඔයාලට මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම ඔයාලා කොහොමද UGC apply කරන්නේ, ඒ වගේම කොහොමද බෝඩ් රවුන්ඩ් එන්නේ, ඒ වගේම UGC apply කරන්න කලින් ඔයා දැනගන්න ඕන නීති රීති, මේ හැම දෙයක්ම ඔයාලට ඉදිරි සතියේදී අපේ channel එකේ දානවා. ඒක හින්දා අපේ channel එකත් එක්ක ඉන්න, අපේ channel එක subscribe කරන්න, අපේ WhatsApp group වලට, Telegram group වලට ඇඩ් වෙලා ඉන්න. අලුත් වීඩියෝ එකකදී හම්බෙමු. Thank you.